ඔයගොල්ලන්ට පේනවත් දන්නේ මෙච්චර ලොකු මීදුමක් වෙනවා මේකේ අතරම ගොඩක්ම මීදුම ඔයගොල්ලන්ට කැමරාවට නම් පේන්නේ නැතුව ඇති මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් මේක වෙනම වීඩියෝ එකක් දාලා පෙන්නන්නම් අද අපි කතා කරමු කොහොමද AC එකක් ගෙදරම හදාගන්න කියලා මෙන්න මේ විදිහට ඔයාලට පේනවත් දන්නේ මෙන්න මෙතනින් ගොඩක්ම මීදුම වෙනවා ජල වාෂ්ප වෙනවා ඔයගොල්ලන්ට පේනවත් දන්නේ මේකේ මාරම ජල වාෂ්ප ප්‍රමාණයක් කියන මුළු කාමරයම කූල් කරගන්න පුළුවන් අපි එහෙනම් බලමු මේ AC එක කොහොමද හදාගන්නේ කියලා මෙන්න මේකට මට ඕන උනේ මෙන්න මේක විතරයි මේකට පොඩි පොඩි බඩු ටිකක් තමයි ඕන වෙන්නේ අපි එහෙනම් බලමු මේක කීයද මේක කොහොමද ගෙන්න ගන්න ගෙදරට මේකේ මිල ගණන් කොහොමද මේක හදාගන්නේ කොහොමද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගෙනවා මේක දැන් කඩන්න වෙනවා ඔයගොල්ලන්ට මේක හදපු විදිය පෙන්නන්න නම් මේක සම්පූර්ණයෙන්ම කඩන්නවා මේ ඔක්කොම කෑලි ගලවලා ඔයගොල්ලන්ට පෙන්නන්න මේක හදාගත්තේ කොහොමද මේක වැඩ කරන්නේ කොහොමද මේකෙන් කොහොමද මෙහෙම AC එකක් එන්නේ කියලා කූලින් එකක් එන්නේ කියලා එහෙනම් අපි යමු වීඩියෝ වල අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියා. අනිවාර්යයෙන් bell icon එක ඔබලා තියාගත්තොත් මම දාන වීඩියෝස් අපි ෆෝන් එකටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන කොච්චර කූල් එකක් එනවද කියලා ඇත්තටම මේ ඔයගොල්ලන්ට පේනවට වඩා ඇත්තටම ගොඩක් ලොකු කූල් එකක් එනවා ඔයගොල්ලන්ට මම මේක පෙන්නන්නම් මුලින්ම මම මේක කියන්නම් මේක කොහොමද හදාගත්තේ කියලා මෙන්න මේකට වට ඕන වෙන මොකක් හරි භාජනයක් නැත්තම් මෙගා බෝතලයක් වගේ ඔයගොල්ලන්ට ඕන වෙනවා මෙගා බෝතලයක් ඇතුළට තමයි මේ කෑල්ල හයි කරන්න තියෙන්නේ ඒ කෑල්ල මොකක්ද කියලා මම පෙන්නනවා ඒ කෑල්ල මේක ඇතුළේ තමයි හයි කරලා තියෙන්නේ මේක කඩන්න කලින් මම පෙන්නන්නම් මම මේකට මුලින්ම ගත්තේ මොකක් හරි භාජනයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේකට මොකක් හරි බෝතලයක් වුණත් කමන්න ඊට පස්සේ මේක උඩින් පොඩ්ඩක් වැහෙන්න ඕන මේ පැත්තෙන් කූල් එක ගන්න නම් ඔයගොල්ලෝ මේ හැමතැනම වහන්න ඕනේ ඊට පස්සේ මම මෙතන උඩින් සෙලෝ ටේප් ගහලා දෙනවා මෙන්න මේ දෙපැත්ත බලා ගන්න පුළුවන් මම ඒවා පෙන්නන්න මෙන්න මෙතන මම හයි කරලා දෙනවා කූලින් ෆෑන් එක එකක් මම පෙන්නන්න ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් හදාගත්තා ඊට පස්සේ මේක හැදුවේ එහෙනම් අපි බලමු මේ කඩලා මේක කොහොමද ඇතුළ කියලා ගන්න පේනවා ඉතින් පොඩ්ඩක් කූල් එකක් එනවා පේනවාද මික්ස් මේකර් කියලා එකක් තියෙනවා මෙන්න මේක තමයි ඔයගොල්ලෝ ගෙන්නන්න ඕනේ මේක ඩරස් එකේ තියෙනවා 1500ක් විතරන මෙන්න මේක ඩරස් එකේ 1100ක්ද කොහෙද මෙන්න මේක ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන් මම මෙන්න මේක ගෙන්නුවේ මේකේ පවර් පැක් එකත් ඒ කියන්නේ මේක කරන්ට් එකට ගන්න වෝල්ට් 24 කරන්ට් එකක් තමයි මෙන්න මෙතන දෙන්න ඕනේ පවර් පැක් එකත් එක නම් මේක රුපියල් 2000ක් විතර වෙනවා ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් මේකෙන් කරන්නේ ජලය වාෂ්ප කළ ලෙවල් එක කියන්නේ ඔයගොල්ලෝ හිතනවා වගේ වතුර රත් කළ ලෙවල් එකක් නෙමෙයි මෙන්න මෙතන වෙන්නේ මේකේ තියෙන සෙරමික් ඩිස් එක මෙන්න මේ සෙරමික් ඩිස් එක උඩට පහට ගොඩක් වයිබ්‍රේට් වෙනකොට ඒ වතුර ටික මෙතනින් වාෂ්ප වෙලා ජල වාෂ්ප වගේ මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට එනවා බලා ගන්න පුළුවන් මෙන්න මේකෙන් තමයි ඒක කරන්නේ ඔයගොල්ලන්ට මෙන්න මේක ගෙන්න ගන්න පුළුවන් මේකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේක ඩරස් එකේ ඔයගොල්ලන්ට සර්ච් කරන්න පුළුවන් මිස් මේකර් කියලා මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මේ මිස් මේකර් කියලා සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේක ගන්න පුළුවන් එහෙනම් අපි බලමු මේක ඇතුළ කොහොමද කියලා මේ කඩන්නම් මම එහෙනම් මෙන්න මෙතනින් සෙලෝ ටේප් ගහලා තියෙන ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ ඊට කලින් ඔයගොල්ලන්ට ෆෑන් එක පෙන්නලා ඉන්න මේ තියෙන යාළුවනේ මෙන්න මේකේ ෆෑන් එක මෙන්න මේ ෆෑන් එක රුපියල් 200ක් වගේ ඔයගොල්ලන්ට කඩෙන් ගන්න පුළුවන් කම්පියුටර් ෆෑන් එකක් තමයි මෙන්න මෙතන සෙට් කරලා තියෙන්නේ මේ කම්පියුටර් ෆෑන් එකෙන් කරන්නේ උඩ තියෙන ඕලන් ටික මෙන්න මේක ඇතුළට ඇද්දනවා එතකොට මෙන්න මෙතන තියෙන ජල වාෂ්ප ටික ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් එනවා බලා ගන්න පුළුවන් මේ ඔක්කොටම සෙලෝ ටේප් ගහලා තමයි තියෙන්නේ මෙන්න මෙතනට සෙලෝ ටේප් ගහලා තියෙන්නේ එතකොට මෙන්න මෙතෙන් අපිට ගොඩක් ජල වාෂ්ප ගන්න පුළුවන් නිසා එහෙනම් ඔයගොල්ලන්ට මෙන්න මේක ගන්න පුළුවන් රුපියල් 200කට විතර එහෙනම් අපි මේක කඩලා බලමු මේක කොහොමද ඇතුළ කොහොමද කියලා මේක මම සෙලෝ ටේප් ගලව ගන්නම් ගන්න ඔයගොල්ලන්ට පේන්නේ නැත්නම් මම සෙලෝ ටේප් ටික ඔක්කොම ගලවගත්තා ඔයගොල්ලන්ට පේන්නේ මෙන්න මෙතන වතුර තමයි තියෙන්නේ එක උඩ පොඩි කෑල්ලක් ගහලා තියෙනවා මේකේ යට සෙලෝ ටේප් මේ හිල්වලින් එන්නේ නැති වෙන්න ගහලා තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට පේනවා තාම මෙන්න මෙතනින් එනවා ජල වාෂ්ප අපි නම් මේ කෑල්ලත් ගලවලා බලමු මෙන්න මේ ෆෑන් එකක් මම මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ග්ලූ ගන්න එකකින් මෙන්න මෙතන අලවලා තියෙනවා මේ ෆෑන් එක මෙන්න මෙතනට සෙට් කරලා තියෙනවා මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ග්ලූ ගන්න එකක් අරන් හරි නැත්නම් මෙතනින් කම්බි කෑල්ලකින් හරි මෙන්න මේ ෆෑන් එක මෙන්න මෙතනට සෙට් කරගන්න ඔයගොල්ලන්ට පේනවා මම සෙට් කරලා තියෙන විදිහ පේනවා මේක තියලා බලමු මේක ඇතුළේ මොකද්ද වෙන්නේ කියලා ඔයගොල්ලන්ට පේනවද දන්නේ මෙන්න මේක ඇත්තටම තියෙන සෙරමික් ඩිස් එක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන ලයිට් පත් වෙනවා මෙන්න මේ සෙරමික් ඩිස් එක මෙන්න මෙතනින් එන්නේ මේ මැද තියෙන සුදු පාට කෑල්ල ගොඩක්ම වයිබ්‍රේට් වෙනවා එතකොට මේක උඩ තියෙන වතුර ටික මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් වාෂ්ප වෙනවා බලා ගන්න මේක ඇත්තටම මාර කූල් මෙතන කූල් වතුර ටිකක් දැම්මම ඔයගොල්ලන් ගොඩක්ම හොඳ AC එකක් බලා ගන්න පුළුවන් වෙනවා ඇත්තට මෙන්න මේක මෙතන බලා ගන්න පුළුවන් වෙනවා පොඩි කෑල්ලක් මෙන්න මේ කෑල්ල වැහෙන විදිහට තමයි මෙන්න මෙතන වතුර තියෙන්න ඕනේ එතකොට තමයි මෙන්න මේක හරියටම වැඩ කරන්නේ මේ ගොඩක්ම උසර වතුර දැම්මත් වැඩ කරන්නේ නැහැ ඉතින් ඔයගොල්ලන් මෙන්න මේ වගේ දැම්මට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ලයිට් පත් වෙනවා ලස්සනටම ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ලස්සන AC එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මම මෙන්න මෙතනින් වයර් එක අරන් තියෙන විදිහ මම කියන්න මෙන්න මෙතනින් වාට ග්ලූ ගන් එකක් දාලා මෙතනින් මම වයර් එක අරන් තියෙනවා ඔයගොල්ලන්ට අන්නේ විදිහට වයර් එක ගන්න පුළුවන් ඉතින් මේක හැමෝටම හදා ගන්න පුළුවන් ගෙදරින්ම හදා ගන්න පුළුවන් AC එකක් ඇත්තට මෙන්න මේක මලකට ගන්න මුකුත්ම නැහැ වෝටර් ප්‍රූෆ් එකක් ඉතින් මේක ඔයගොල්ලන්ට ගෙදරම හදා ගන්න පුළුවන් මේ හදලා තියෙන විදිහටම
ඉතින් මේක ඇත්තටම ගොඩක්ම වැදගත් වෙන ඔයගලයන් ගෙදර විස බීජනාශන කරන්න නැත්නම් මෙන්න මේකට ඔයගලන්ට ඇත්තටම එයාර් ෆ්‍රෙෂ්නර් ටිකක් දාන්න පුළුවන්. එයාර් ෆ්‍රෙෂ්නර් දැම්මට පස්සේ මාරම සුවඳයි මේක. ගොඩක්ම සුවඳනවා කාමරය ඒකම කූල් කරගන්නත් පුළුවන්. මම නම් මේ වතුරට එයාර් ෆ්‍රෙෂ්නර් දාලා තියෙන්නේ. එතකොට ගොඩක්ම සුවඳයි. ඉතින් මේ විදිහට තමයි මේක හදාගත්තේ. මෙන්න මේ කෑල්ල තමයි ගන්න ඕනේ. මේ කෑල්ල රුපියල් 1200ක් 1300ක් විතර වෙනවා. මේක ගත්තම වෝල්ට් 24ක් වෙන පවර් පැක් එකක්. එකේ පවර් පැක් එකත් එක්ක ඔයාලා ගන්න ඕන රුපියල් 2000ක් විතර වෙනවා. ඔයගලන්ට කඩෙන් ගන්න පුළුවන් පවර් පැක් එක රුපියල් 300කට විතර. ඉතින් ඒක අර මේකට වෝල්ට් 24ක් දුන්නාට පස්සේ මෙන්න මේකේ ලයිට් පත් වෙලා ලස්සනට මෙන්න මේක වැඩ කරනවා ගන්න බලා ගන්න පුළුවන් වෙනවා. මේක ගන්න පේනකොට ගොඩක්ම ලොකු AC එකක් වුණාට බලා ගන්න පුළුවන් වෙනවා ඇත්තටම. ෆෑන් එකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගන්න. එතකොට මේක ගොඩක්ම ෆ්‍රෙෂ් එකකට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් කාමරයම කූල් කරගන්න මේක ගොඩක්ම වැදගත්. ඉතින් එහෙනම් මේක තමයි වීඩියෝ එක. මෙන්න මේකට වතුර දාලා මම මේක අදාහගත්තේ. ඉතින් ඒක තමයි ගොඩක් කට්ටිය කිව්වා මේක වීඩියෝ එකක් දාන්න කියලා. ඒකයි වීඩියෝ එක ගෙනාවේ. මෙන්න මේක තමයි ඔයගොල්ලෝ ගන්න ඕනේ මිස් මේක එක. මෙන්න මේක ගත්තොත් මේක ගන්නටම හදා ගන්න පුළුවන් ලස්සනටම. ඉතින් මේක ලස්සනට තියන්නත් පුළුවන්. මෙන්න මේක එයා කූලයක් වගේම තමයි. මෙන්න මේක පොන්ට් එකකට දාලා ලස්සනට වතුර වාෂ් වෙනවා. මෙන්න මේකට තියන්න පුළුවන්. ඉතින් මේ කිසිම රත් වීමක් එන්නේ නැහැ. ඒක වෙන්නේ අර සෙරමික් ඩිස් එක. මෙන්න මෙතන තියෙන සෙරමික් ඩිස් එක මේ බෙටුනාට පස්සේ මෙන්න මේකට වතුර ආපු ගමන් මෙන්න මේක මේ විදිහට වාෂ් වෙනවා ගන්න බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙනම් මේක තමයි AC එක උන් මම කඩලා පෙන්නුවා. මේක ගොඩක් අය වීඩියෝ එකක් දාන්න ගියම හින්දා ඔයගොල්ලෝ මෙන්න මේක ඕඩර් කරන්න පුළුවන්. මිස් මේක කියලා ඩරස් එකේ හරි AliExpress එකේ හරි සර්ච් කරන්න. ඔයාලට මේ කෑල්ල ගෙන්න ගන්න පුළුවන්. මේ කෑල්ල ලංකාවේ කඩවල් වල නම් ගොඩක්ම හොයාගන්න අමාරුයි. ඔන්ලයින් තමයි ඔයගොල්ලෝ මේ කෑල්ල ගෙන්න ගන්න වෙන්නේ. ඉතින් ගෙන්නගෙන ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ යාකූල එකක් හදාගන්න. මම මේක හදාගෙන තියෙන්නේ මෙන්න මෙතනින් කපලා මෙන්න මේ වගේට මේ මෙගා බෝතලයකට නම් මේක හදාගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝ ඉස්සරහට තමයි අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් bell icon එකත් ඔබලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. thank you වීඩියෝ එක බැලුවට.